කොළඹට එවිත් බණ්ඩ අදත් ඇවිල්ලා තියෙන්නේ අලුත්ම ප්ලේස් එකකට. දැන් මේ දවස්වල අපි රෙස්ටොරන්ට් වල ඉන්නේ කෑවේ. අද පිට වෙනස් වෙනට ඔයගොල්ලන්ට බැලුවන් පස්සේ පේනවා ඇති මේ කොහෙද ඉන්නේ කියලා. ඔයගොල්ලන්ට මෙතන ලොකේෂන් හොයාගන්න ලේසි. මේ පැත්තෙන් සූ එක තියෙනවා. නෑ සූ එක නෙමෙයි මේ පාර්ලිමේන්ට් එක තියෙනවා. ඊට පස්සේ අපේ ගම පරිසරය තියෙනවා. මෙහෙමයි. දැන් අපි ඉන්නේ මේ කිඹුලා වල ජොගින් පාත් එකේ ඉන්නේ. ඔයගොල්ලන්ට හවසට ජොගින් එකක් යන්න පුළුවන් උදේට පටන් ගත්තොත් සුප් එකේ ඉඳලා කැඳේ එකේ ඉඳලා තැඹිලි ගෙඩිය බීලා ඊට පස්සේ හවසට ඕන නම් පොඩ්ඩක් බර්ගර් එකක් තියෙනවා, කොත්තු තියෙනවා, මේ ඉසෝඩේ එකක් තියෙනවා. ගෝල් ෆේස් එක වගේ තමයි. අපි යන් ගිහිල්ලා බලමු මෙතන ස්ට්‍රීට් ෆුඩ්ස් මොනවද තියෙන්නේ. ඔයගොල්ලන්ටත් පොඩ්ඩක් ජොගින් එකක් දාලා පොඩ්ඩක් මොන හරි කාලා මැතයි. එහෙනම් අපි යන් ඉස්සරහට. දැන් ෆුඩ් නම් තියෙන්නේ මේ පැත්තේ තමයි තියෙන්නේ. අපි පොඩ්ඩක් පාර පැනලා මේ පැත්තට යන්න ඕනේ. ඊට කලින් කියන්න දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ අනිවාර්යෙන් අපේ travel today අපේ YouTube channel එක subscribe කරන්න. bell icon එකත් අනිවාර්යෙන්ම ගහන්න. ඒ වගේ තමයි ඔයගොල්ලන්ට රෙස්ටොරන්ට් එකක් තියෙනවා නම් ඒක ක්ලීන් එකට සුපිරියට රසට කැම තියෙනවා නම් අනිවාර්යෙන් අපිට ඊමේල් එකක් දාන්න. අපේ description එකේ තියෙන අපේ ඊමේල් ඇඩ්‍රස් එක. දැන් පේනවා ඉතින් කට්ටිය දුවනවා. අපිත් කාලයක් මේ පැත්තේ දුවුවා. කෙට්ටු වෙන ටිකක් අමාරු නෑ. මොකද අර මොටිවේෂන් එකක් නැතුන ලස්සන අක්කා කෙනෙක් දුවනවා. අපිත් ඒ පස්සෙන් දුවනවා. අපි යන පාර බලමු. මේ පාර්ලිමේන්තු එකේ කට්ටියත් යනවා. ඒකින්ද මේ පොඩ්ඩක් මේ වෙලාවේ બ્લોක් වෙලා තියෙන පාර. ඔන්න මම දැන් ස්ට්‍රීට් එකට ඇවිල්ලා තියෙන්නේ. ට්‍රක් එකක් තියෙනවා, හොට් ඩොග් තියෙනවා, බර්ගර් තියෙනවා, අපේ විදියට ඉඟුරු තේ තියෙනවා. අපි ගිහිල්ලා බලමු මෙතන මොනවද තියෙන්නේ. මෙතන හොට් ඩොග් තියෙනවා. මම නම් හොට් ඩොග් එකක් කන්න කියලා තමයි බැලුවේ. අපි යන් ගිහිල්ලා බලමු මොනවද තියෙන්නේ. වෙන ආස දින දෙයක් තියෙනවා නම් ඒක කමු. අපි ට්‍රක් එක ගාවට ආවා. මෙතන තමයි බඩු තියෙන්නේ. මෙතන හොට් ඩොග් අයිටම්ස් තියෙනවා, බර්ගර් අයිටම්ස් තියෙනවා. ෆෘට් ජූස් තියෙනවා නේ. ෆෘට් ජූස් තියෙනවා. මේ ඉඟුරු තෙත් තියෙනවා නේ. ප්ලෙන්ටි තියෙනවා. ජම්බෝ හොට් ඩොග් කියන්නේ මෙන්න මේක තමයි. අර මස් පොල්ලක් මැදට දාන්නේ. අපි සමහර පැතිවල කියන්නේ ඒක ඉච්චර අවුලක් නෑ. මේක තමයි නේ. එහෙනම් අයි අපිට දෙන්නකෝ චිකන් ජම්බෝ එකක් දෙන්න. ස්පයිසි දාලාද කොහමද? අන්න ස්පයිසි දාලාද කොහමද කියලා අහනවා. නෝමල්ද කියලා අහනවා. ඕගොල්ලන්ට ඕන නම් නෝමල් නම් ඒක ගන්න පුළුවන්. අවශ්‍ය විතර ගන්න පුළුවන්. ඒ කියන්නේ නෝමල් එක කොහමද? සේම් ප්‍රයිස්. නමුත් අර කටන රසට යන්න සර පොඩ්ඩක් දාලා ගන්න පුළුවන්. ඒක ස්පයිසි. නියමයි. එහෙනම් අපිට දෙන්න ස්පයිසි එකක් දෙන්න. මගේ මේ හොට් ඩොග් එක රෙඩි වෙනකම් තමයි තියෙන්නේ. දැන් ඔයාලට ස්පයිසි එකක් ඉල්ලේ. සර මේක තියෙන්නේ 9 මිලිස්. 9 මිලිස්. නියමයි. ඒ වගේ හදන්නේ. ස්පයිසි වැඩියෙන් ඕන නම් තා පාරක් මේක උඩින් දානවා. එහෙම ඕනේ නෑනේ. කමන්නේ ස්පයිසි එක වැඩිපුර දාමුකෝ අපි පොඩ්ඩක් ටේස්ට් එක ගන්නත් එක දැන් මෙහෙමයි ඔයගොල්ලන්ට ස්පයිසි ඕනේද ඒක කොහොමද කියලා ඔයගොල්ලෝ පොඩ්ඩක් මේ අයියාට කියන්න. ඒ අයියා ඔයගොල්ලන්ට සැර කරන්නේ නෑ. සැර දානවා විතරයි මේකට. ඒකින්ද ඔයගොල්ලෝ කියන්නේ කොහොමද ටිකක් දැවිල්ලට ඕනද එහෙම කියලා කියන්න. දැන් මේක අපි ස්ටීමර් එකේ දානවා හොට් ස්ටීමර් එකේ දානවා නේ. හොට් වෙන්න දානවා. හරි. නිමයි. එහෙනම් මම පල්ලෙට බහිනවා. හරි ගෝස්. ඔයගොල්ලෝ එනම් පොඩ්ඩක් බලන්න ස්ටීම් වෙලා මේක මගේ බඩට යන හැටි. අර ස්පයිසි හොට් ඩොග් එක රෙඩි. දැන් කන්න තමයි තියෙන්නේ. ටිකක් මම උස මදි වගේ නේ. හරි. thank you. හොඳ හොට් එකට තියෙනවා. නියමයි අපි ඉක්මනට කාලා බලමු. ඔන්න මගේ හොට් ඩොග් එක දැන් ලැබිලා තියෙන්නේ. අපි දැන් ආවා කන්න ඉඳගත්තා. මෙතන ඔයගොල්ලන් ඉඳ ගන්න පුළුවන් 3-4 දෙනෙක්ට ඇවිල්ලා. ඒගොල්ලන්ගේ අර ටොපින් එකට දාපු අනියන්ස්, එතකොට මයොනීස් සෝස්, එතකොට අර ස්පයිසි දාපු සෝස් එකක් තියෙනවා. ස්පයිසි විතරක් ඇඩ් කරපු. අතර මේ බන් එක මාර ස්මූත් වෙනවා. දැන් සාමාන්‍යයෙන් අපි ස්ට්‍රීට් ෆුඩ් කන්න ගියාට පස්සේ පොඩක් අර බන් එකේ තියෙන සොෆ්ට් ගතිය නෑ. ඒත් මේකේ සොෆ්ට් ගතිය නියමෙටම තියෙනවා. එහෙනම් මං කන්නම්. හොට් එකේම තියෙනවනේ. මම ස්පයිසි ඉල්ලපින්ද හොඳට ස්පයිසි ඇඩ් කරලා තිනවා. හොඳ ෆ්ලේවර් එකක් එනවා මිරිස් වල. නියමයි. මම හැබැයි ස්පයිසි වල තමයි කැමති. මම හිතන්නේ ගොඩක් සාමාන්‍ය කට්ටිය આવවත් මෙතන ස්පයිසි තමයි ඉල්ලන්නේ. අපි තව ටිකක් කම් බලන්න. ඔන්න මම අර ස්පයිසි හොට් ඩොග් එක කෑවා. කටත් දැවිල්ලයි, කට වටෙත් දැවිල්ලයි. නියමයි. ඒක සුපිරියටම තියෙනවා. තව ඉස්සරහා තියෙනවා සුපිරි අයිටම් ටිකක්. එහෙනම් මම එතනට යන්නම්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට තවත් ළඟ විදියක් කියනවනම් ඔයගොල්ලන්ට බස් එක කියනවනම් 153 බස් එක තියෙනවා නවරහොල පාර. ඒ කියන්නේ හොස්පිටල් යන පාර. ඊට පස්සේ නුගේ කොඩින් හෝකන්තර පැත්තේ යන හයිසෙස් රෝමේ බස් එක තියෙනවා. ඇවිල්ලා අන්න අර පැත්තේ තියෙන හෝල්ට් එක. හෝල්ට් එකෙන් බහැලා හිමීට මෙතනට එන්න පුළුවන්.
සාමාන්‍ය වෝක් එකක් දාන කට්ටිය නම් මේ මාදි වෙල ඇතුල් කෝට්ටේ එතකොට බැද්ද ගාන තලවතුගොඩ ඒ පැති වල ඒරියා කට්ටිය නම් අනිවාර්යයෙන් මෙතන දන්නවා මොකද ගොඩක් කට්ටිය මෙතන තමයි වෝක් එකක් දාන්නේ. වෝක් එකක් දාන්න හවසට පොඩි chat එකක් දාගෙන ඉන්න සාමාන්‍යයෙන් කෙල්ලෙක් වෙන් පොඩ්ඩක් බලන්න ඕන ඒත් වෙනවා කට්ටිය. ඇවිල්ලා ඕන දෙයක් කරගන්න පුළුවන්. පස්සෙන් යන්න එපා ගුටි ගන්න වෙයි. එහෙනම් අපි ඉස්සරහට යන්. අපිත් මොකක් කරේ බලාගෙන ඉස්සරහට යන් එන්න. අපි යනවා. සුවද මොනවද මට නම් පේන්නේ වඩේ මොනවා සීන් එකක් තමයි එන්නේ. අපි එහෙම වුණොත් ගිහිල්ලා කමු මොනවද වඩේ කියලා බලලා අපි යන් ඉස්සරහට. ගිහිල්ලා බලමු මොනවාරි හොඳ දෙයක් කාලා අපි ඔයගොල්ලන්ට ඉස්සරහ කියන්න. ඔන්න කිව්වා හරිනේ වඩේ සුවඳක් එනවා. ඉස්සු වඩේ සුවඳ තමයි එන්නේ. ඇත්තටම අර ගෝල් ෆේස් ෆීලින් එක එනවා නියමෙටම. අපි යමු වඩේ පැත්තට. මොනවද තියෙන වඩේ කියලා බලන්න. එන්න බලන්න. මොනවද තියෙන වඩේ? ඉස්සු වඩේ තියෙනවා, උළුදු වඩේ තියෙනවා, පරිප්පු වඩේ තියෙනවා, රොටි තියෙනවා. අපි ඉස්සු වඩේ කම්නේ අපි සී ෆුඩ්. අපි ඉස්සු වඩේ කමු. ඔන්න මගේ වඩේක වැටුණා. පේනවනේ බැබලි ඉන්න ඉස්ස දෙන්නේ. මේ සම්බොල මොනවාද? ලුණු අඹරලා තියෙන්නේ. හරි දාන්න. ඔන්න මගේ ඉස්ස වඩේක ලැබුණා. ඉස්ස වඩේක තියෙන වෙනසක් තියෙනවා මේ අර ගෝල් ෆේස් එකේ තරම්ම කලර් එකයි එක පොඩ්ඩක් වෙනසක් තියෙනවා මොකද ඉතින් මේක ගෝල් ෆේස් එක නෙමෙයිනේ. නිකන් අර නෝමල් වඩේක විදිහට තමයි තියෙන ෂේප් එක හැමදේම. අපි කාලා බලමු එහෙනම්. තමයි ඉස්සෙක් නම් කැවුන්නේ නැහැ. වඩේක ක්වොලිටි කියනවා මෙහෙමයි. අර ඕක දැන් මෙතන ඉල්ල ගෝල් ෆේස් එකේ වඩේකම බලාපොරොත්තු වෙන්න එපා. මේකේ අර හොඳට කට ඇතුලේ කරස් ගාලා හැපි යනවා. මේකේ මේ වඩේක නියමයි. දැන් මේ සම්බෝලෙත් එක්ක අපි පොඩ්ඩක් කාලා බලමු කොහොමද කියලා. ඉස්සරහට පොඩි චිල් එකක් තියෙනවා නියමෙටම. සම්බෝලයක් සුපිරින් මම එන මෙතනින් යනවා දැන්. මොකද පොඩ්ඩක් දැන් කළුවර වැටලා තියෙන්නේ. අපිට තව ටිකක් පේනවා දුරට. අපි යන් ඒ පැත්තට එන්න. අයියේ. ඉතින් කොහමද ඉතින්? අපි පොඩ්ඩක් දිගටම ආවා. අතරින් පොඩ්ඩක් බර්ගර් එකක් එහෙම කාගෙන. ඉතින් මොනවද තියෙන්නේ ඔයගොල්ලන් කෑම જાති? කොත්තු තියෙනවා, රයිස් තියෙනවා. කොත්තු තියෙනවා, ෆ්‍රයිඩ් රයිස් තියෙනවා. අපි ඉස්සෙල්ලා මොනවද? ස්ට්‍රීට් එකට බැස් එකේ කොත්තුවක් කමුද නේද අදත්? එහෙනම් ඒ කොත්තුවක් දාමුද? බලන්න. කොත්තුවක් දාන්න. චිකන් කොත්තුවක් දාමුයි. ඔව්. ඔන්න මාත් පොඩ්ඩක් බැස්ස වැඩේට කරලා බලන්න. දැන් චිකන් එක දාන්න දැන් තව ටිකක් ගන්න ඕනද? තව ටිකක් ගන්න ඕනද? එන අයියා ගන්න. ඔන්න මං මංගල අයියත් පොඩ්ඩක් එක්කගෙන ආවා. මංගල අයියා තමයි මේ ප්ලේස් එක. ඒ වගේම තමයි මංගල අයියා මෙතන සෑහෙන කාලයක් ඉඳලා මෙතන ඉන්න කෙනෙක්. සාමාන්‍යයෙන් එද්දිත් මෙතන තමයි පොඩ්ඩක් ඇහැට කරන්න පේන්න. ගොඩක් කැම જાතියෙම තියෙන තැන. එහෙනම් කටක් කාලා බලමු අපි. උණු උණුවේ තියෙනවනේ. නියම දවිල්ලක් තියෙනවා. නියමයි. හරි දැන් උඹ දිනවා. ඩබල් වෙන්න ඉඟුරු ප්ලේන්ට් එකක් බෝ. ඉඟුරු ප්ලේන්ට් එකක්. අන්න නියම අයිඩියක්. ඉඟුරු ප්ලේන්ට් එකක් තියනවලු.
ඉඟුරු ප්ලේන්ට් තියෙනවා. පේන්ට් එකේ. නියමයි. සැර ඩබල් වෙලා නියම කම්බිනේෂන් එකක් තියෙයි. දැවිල්ල කොත්තුකුයි හොඳ ඉඟුරු ප්ලේන්ට් එක උණු උණුවෙන් ගහද්දි. කොත්තුවත් නියමයි නියම රසරත් තියෙනවා සුපිරි මේක ඇත්තටම බරට තියෙනවා මේක නෝමල් කොත්තුවද ෆුල් කොත්තුවද මේක ෆුල් කොත්තුවක් නියමයි ඔයගොල්ලෝ දෙන්නෙක් වගේ ආවොත් නියමෙන් කන්න පුළුවන් සාමාන්‍යයෙන් කරනවා නම් ඉතින් දෙන්නෙක්ට හොඳට කාලා චැට් එකක් දාගෙන යන්න පුළුවන් ඒ ඉඟුරු ප්ලේන්ට් එකක් තියෙනවා කිව්වා අපි ඒකත් ගාලා බලමු මේ මොනවද ඔයගොල්ලන්ට ඉඟුරු ප්ලේන්ට් එකකුත් ගහලා මැතක මෙතනින් කියද්දිම ආවා ෂා නියමයි අයියේ thank you අයියේ ඉඟුරු තොන්දර පේනවා දුම් යනවා මට ඉක්මනට බොන්න හිතෙනවා චූට්ටක් මෙතනින් තියන්නම් කඩ පිච්චුනොත් එහෙම ඉතින් අයියේ ජොගින් පාත් එකත් එක්ක දැන් මේ දින මේ ෆුඩ් ස්ටෝල් එක කවද්ද පටන් ගත්තේ කොයි කාලේ වගේද මේකත් එක්කම තමයි පටන් ගත්තේ මේකත් එක්කම මේකත් පටන් ගත්තා නේ දැන් මේ ශේත්‍රය අවුරුදු 20ක් විතර යනවා වා ශේත්‍රය අවුරුදු 20ක් වෙනවා නේ අපේ ප්ලේන්ටි පැත්තට මම එන පොඩක් යන්නම් නියමයි හොඳ ඉඟුරු ප්ලේන්ට් එකක් තියෙනවා උගුරු කඩාගෙන ඉඟුරු රසක් තියෙනවා දැන් කොහමද දැන් මේ ස්ටෝල් සාමාන්‍යයෙන් රෑ කීය වගේ වෙනකල් තියෙනවද කීයටද පටන් ගන්නෙ 11:00 රෑ 11:00 තියෙනවා 11:00 උදේ 7ට 7:00 පටන් ගන්නවා ඒතකොට දැන් සාමාන්‍යයෙන් ජොගින් පාත්‍රේ එක්කෙනෙක්ට උදේට ඇවිල්ලා මේ උදේ කෑම මුණ හරිත් මෙතනින් අරගෙන යන්න පුළුවන් විදිහට තමයි මේක තියෙන්නේ නේද අපේ කඩ බේලේ කඩ 29ක් තියෙනවා ඔක්කොම කඩ 29ක් තියෙනවා කොළ කැඳ තියෙනවා කොළ කැඳ ඒ හැමදේම තියෙනවනේ දැන් අය කඩ 29ක් තියෙනවනේ දැන් ඔයගොල්ලෝ කොහොමද බිස්නස් එක ඔයගොල්ලෝ එකමුතු කරන් යනවා ඔව් කඩ 29ක් තියෙනවා අපේම සිංහල කට්ටිය තමයි ඔක්කොම අපේම සිංහල කට්ටිය ඔක්කොම ඉන්නේ මේ කඩ පෙළේ නේ එහෙනම් ඉතින් ඔයගොල්ලන්ට වද වෙන එක ගැන වද වෙන්නේ නැතුව බය නැතුව උදේට ඇවිල්ලා කාලා බීලා යන්න පුළුවන් තාමත් සබ්මරීන් කරලා නැත්නම් අනිවාර්යෙන් අපේ travel today YouTube channel එක සබ්මරීන් කරන්න බෙල් අයිකන් නැත්නම් අනිවාර්යෙන් අමතක කරන්න නැතුව ගන්න එහෙනම් මං යනවා අපි හම්බ වෙමු එහෙනම් ජය වේවා මේ පැත්තට આવොත් අනිවාර්යෙන් මංගලයියක් තියෙනවා මංගලයිවත් හම්බලා යන්න අපි යනවා එහෙනම් අපි යනවා කියලා එන්න